හරි කම්මැලි අනේ. අපි සෙල්ලමක්වත් කරමුද? මං හැංගෙන්නම්. ඔයා හොයනවද මාව? ඈ? බැරිද? එහෙනම් අපි බට්ටෝ පනිමුද? බට්ටෝ? ඒක විතරයි අඩු. යන වෙන ගෙට. ඕකට ඉතින් බයින්න ඕනේ බෑ කිව්වනම් ඉවරනේ. චූටි පැටියෝ චූටි පැටියෝ. අනේ ඔයා හරි කියුට්. මේ අම්මේ අනිත් අයට මීට වඩා ගොඩක් ටෙඩි බෙයාලා ඉන්නවනේ. ඔන්න මේ පාර පඩි වුණොත් මට ටෙඩි බෙයා කෙනෙක් අරන් ඕනේ හරිද? අන්ද අරන් දෙනව නේද? හරි හරි අරන් දෙන්නම්. සපුනි අක්කේ. මෙයා ආසයි. ඇයි? අනේ අම්මේ අර එහා ගෙදර පොඩි එකා එනවා ඉක්මනට මේ ටික අපි හංගමු. නැත්තම් මේ එකින් එක අරගෙන යනවා. අයියෝ බැන්නට පස්සෙවත් හරියයි නේ මේ පිස්සු වැඩ. අයියෝ කවදා හැදෙයිද මේ ළමයා? බැන්දට පස්සෙවත් හරියයිනේ මේවා.